විශේෂ? ගොඩාක් අය දන්නේ නෑ ලංකාවේ යුද්ධයක් තිබ්බා. ලංකාවේ යුද්ධෙ දින්නා. ලංකාවේ යුද්ධෙ දින්නේ යුද්ධ කරේ හමුදා. යුදද ගුවන්ද නාවිකද ඔය තුනේම ත්‍රිවිධ හමුදාව, සිවිල් ආරක්ෂක අංශ, ඊට පස්සේ පොලිසියත් සෑහෙන වැඩ කොටසක් කරා. හැබැයි අපිට අපේ ඇත්තටම ෆෝසස් වල මිනිස්සු ටික මේ මොමන්ට් එකේ මතක් වෙන්නේ මොනවා වුණාමද? මුර දෙව්වර සේනා කියලා උඹලා නහයෙන් අඩාගෙන වැඳගෙන යන්නේ. ඒක ගම් වතුරක් දාපුවම උඹලා බේරගන්න එන්නේ මේ මිනිස්සු. හරිද? නාය ගියාම හොයාගන්න එන්නේ මේ මිනිස්සු. පීනන්න ගිහිල්ලා ඔය හරි ඇච්ච පැච්ච ඔය ටික වතුරේ ගහන් යන්න යනකොට බේරගන්න එන්නේ නේවි එකේ මිනිස්සු. ගුවන් හමුදාවේ මිනිස්සු ටික තමයි දුවලා පැනලා ගිහිල්ලා මොනවා හරි මුදව ගැනීම ටික කරන්නේ. මොනවා හරි එකක් නා. දුවන් අන්තිමට ඕනේ කුණු ගොඩකට කර ගහන්නෙත් හමුදාවේ ටිකේ මිනිස්සු ටික. හැබැයි ගොඩක් මිනිස්සුන්ට මතක නෑ ලංකාව මේ ගානට ආතල් එකේ කාලා බීලා ඇඳලා හරි මෙහෙම ජීවත් වෙලා ඉන්නේ අන්න අර එහෙ තිබ්බ යුද්ධ නැති වෙච්ච හින්දා කියන්නේ. ඒ කියන්නේ නැත්තම් අපිත් අර ගාසා තීරේ වගේ දැන් ඔයා ගාසා තීරේ වීඩියෝස් අරන් බලන්න පිස්සු හැදෙනවා දැක්කහම. අපිත් ඒ ගානට ඉන්න තිබ්බා. මං කියන්නේ උතුරද දකුණද නැගෙනහිරද බටහිරද ඔය ඔක්කොම. ලංකාව ඇතුලේ හිටපු හමුදාවේ මිනිස්සු ටිකව අපිට මතක් වෙන්නේ ගම් වතුර දාද්දී නාය යද්දී නේ තාම. අදටත් අපි රාගම හරහා ඉස්කෝලේ ගියේ එහෙම. පුනරුත්ථාපන කඳවුරු තියෙනවා. ඒවැ අදටත් ඇවිදින්න බැරි මේ පණ ගැහෙන විතරක් මළමිනී වගේ ඉන්න මිනිස්සු ඉන්නවා යුද්ධ කරලා. ඉස්සර අපි ගණේමොලේ ආමි කැම්ප් එක ඉස්සරහින් යන්නේ. ඕකේ හදලා තියෙනවා ඉස්සරහ යුද්ධ ස්මාරකය. අපේ හමුදා සෙබළුන්ව සිහි වෙන්න මැරිච්ච අයව ඒ හමුදා කඳවුරේ හිටපු මැරිච්ච කට්ටියගේ නම් ගම් ලියලා දාලා තියෙනවා. හරිද? සමහර විට ඔයාලගේ වයස් වල ළමයි ඉන්නවා. ළමයා තාත්තව දැකලා නෑ. ඉපදෙනකොට තාත්තා මැරිලා. අම්මගේ බඩේ බබා ඉන්නකොට තාත්තා මැරිලා. ඒ 2009 යුද්ධය අන්තිම වෙනකොට මැරුණා ලංකාවේ කොල්ලෝ භාගයට භාගයක්. ඔයා දන්නවා ලංකාවේ ජනසංඛ්‍යාවේ ගෑනු අයගේ ප්‍රමාණයට සාපේක්ෂව පිරිමි අය ප්‍රමාණය අඩුයි ලංකාවේ. ඔයා දන්නවද ඕක වෙන්න පටන් ගත්තු පළවෙනි තැන හමුදාවේ කොල්ලෝ ටික මැරුණා. ඒ කියන්නේ සල්ලි දීලා යුද්ධ කරන්න බෑනේ. දැන් මං ඔයාට දෙනවා රුපියල් ලක්ෂ 10ක්. ගිහින් යුද්ධ කරලා වරෙන්. එනවද? නෑ. මිනිස්සුන්ට කියන්න පුළුවන් යුද්ධ කරන්න ගියේ පඩි දෙන හින්දානේ හමුදාවට කියලා. නෑ පුතා. ලංකාවේ ඇතුලේ ඒ ලංකාවේ හිටපු මිනිස්සු ටික යුද්ධ කරේ. උන්ට ලංකාවට ආදරේ. උන් ලංකාවට ආදරේ හින්දා. සමහරවිට අපි යුද්ධ කාලේ මැරිලා ආපහු ඉපදිච්ච උන් වෙන්න ඇති. මොකද අපි 1990 ගණන් වල උන්නේ. සමහරවිට 80 ගණන් වල යුද්ධ වලින් මැරිලා ඉපදිච්ච උන් වෙන්න ඇති. මං දන්නේ නෑ. හැබැයි එක තැනකදී හරි කොහෙදි හරි නිකමට හරි මැයි 18 ඇහුවොත් උපන්දිනයේ තරම්ම මතක තියාගන්න. ලංකාවේ හමුදාවල් වල කොල්ලෝ ටික එකට එකතු වෙලා. උන් ටික ලංකාවේ ත්‍රස්තවාදයේ මැඩ පවත්තලා. හරිද? කාලා බීලා ඇඳලා ආතල් එකේ ඉන්න ට්‍රිප් එකක් යන්න ෂෝ එකක් බලන්න යන්න චිත්‍රපටයක් හරි බලන්න යන්න මට්ටමට මේක ගොඩ ගත්තා. එතකොට ඔයාගේ අතරේ ඇති තාත්තා හමුදාවේ හැබැයි තාත්තා නැති ළමයි. බොහෝ දුරට යුද්ධෙන් ආබාධිත වෙච්ච තාත්තලාගේ අම්මලාගේ දරුවෝ ඇති මෙතන. බොහෝ දුරට තාත්තලාගේ. ඒ නිසා කවදා හරි දවසක එකමට හරි හමුදාවක් දැක්කොත් යුදද ගුවන්ද නාවිකද නෙමෙයි බඩ බොක්කෙන්ම උන්ට ආදරේ කරපල්ලා. මොකද ඒ ඉන්න මිනිස්සු ටික හින්දා තමයි රටක් විදිහට මෙහෙම කුඩල් කාගෙන හරි මොන මගුල කරගෙන හරි ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙනගෙන හරි යුනිවර්සිටි ගිහිල්ලා ඉගෙනගෙන හරි වාහන පැදගෙන ඉඳගෙන හරි ඔය ඕනේ සෙල්ලමක් අපි දාන ඔය මිනිස්සු හින්දා. ලංකාවල් වල වගේ මිනිස්සුන්ට ගොඩාක් මනුෂ්‍යයා කියන සත්වයාට කෙලෙහි ගුණේ මතක නෑ. මැයි 18 ඇයි වැදගත් කියලා උසස් පෙළ පන්තියක ළමයෙක්ගෙන් ඇහුවාම මෙහෙමයි මෙහෙමයි බලනවා. මතක තියාගන්න. අවුරුදු 30කට වගේ ආසන්න කාලයක් තිබ්බ යුද්ධ නැති වෙච්ච දවස. මැයි 18. මතක් කරලා පහනක් තියෙනකොට ඒ මැරිච්ච හැම සෙබළෙක් එක ත්‍රස්තවාදියෙක් වේවා කමක් නෑ. It's okay. අපි සියලු සත්වයන්ට ලව්. හරි. හැම යුද්ධ නිසා මැරිච්ච මනුස්සයෙක්ටම සංසාරේ කවදාවත් ආයි යුද්ධෙ හින්දා මැරෙන්න වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරා. යුද්ධය ඒ තරම් බරපතලයි. ඉතිහාස කවදාවත් අමතක කරන්න එපා. නිදහස හම් වෙච්ච දවසේ 1948 අම්මට සිරි අපි නිදහස් වුණා කියලා අපි සමරනවා වගේ. අන්න එදා දවස් කවද්ද 2009 මැයි 18 අමතක කරන්න එපා. අමතකම කරන්න එපා. ඔයා ඉතිහාසේ ජීවත් වෙනකන් අමතක කරන්න එපා. මැයි 18 කොල්ලෝ මැරිලා ලංකාවේ ජනගහනය පිරිමි ජනගහනය අඩු වෙන්න මෙහා වෙලා යුද්ධ දිනපු දවස. ලෝකෙ එක රටක්වත් මේ වගේ කරේ නෑනේ. අපි තමයි කරේ. අපේ රටේ හමුදාවල් වල මිනිස්සු ටික තමයි කරේ. දවස මතක තියාගන්න. එදාට පහනක් තියෙනකොට පල්ලියට යනකොට කතෝලික ළමයෙක් නම් ඔයාගේ ආගමික වතාවත් වල නිරත වෙනකොට මතක් කරලා මැරිච්ච කට්ටියව මතක් කරලා පින් දීපල්ලා. උඹලා මැරිච්ච හින්දා උඹලා මෙහෙම ආබාධිත වෙලා මෙහෙම කරගත්තු හින්දායි අපි මෙහෙම. තමන්ට අපිත් යුද්ධෙට ගිහින් ඉන්නේ. ඒ නිසා පරිස්සමෙන් මතක තියාගන්න දවසක් මැයි 18. හරි? අමතක නොකරම තියෙන්න ඕන දවසක්. මොකද ලංකාවේ මිනිස්සුන්ට ඕක මතක. මතක තියාගන්න මැයි 18. පහනක් තියද්දි හරි මතක් කරන්න ඔය දවස..